හායි යාළුවනේ, මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවේ ඕනම ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න හැටි. ඔයගොල්ලන්ගේ Microsoft Store app එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එකෙන් ඔයගොල්ලන්ගේ ඇප් එකේ නම සර්ච් කරගන්න. මං මෙතන බස් ගේම්ස් කියලා සර්ච් කරගන්නවා. ඊට පස්සේ මං මේකේ මට ඕන ගේම් එක තෝරගන්නවා. මං මේකේ මෙන්න මේ ගේම් එක තමයි දැන් ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. මෙන්න මේකේ මෙතන තියෙන ෆ්‍රී බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන get කියලා බටන් එකක් තිබ්බා. ඒකත් ක්ලික් කරගන්න. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ ගේම්ස් එක මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔය රවුම සම්පූර්ණ වුණාට පස්සේ ඕගොල්ලන්ට එතන වැටෙනවා ප්ලේ කියලා බටන් එකක්. ඒක ක්ලික් කරාට පස්සේ ගේම් එකට ඇතුල් වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට ඒ ගේම් එක ගහන්න පුළුවන්. ඉතින් අදට සමුගන්නවා. බයි..